දෙවියන් වැඩමවා යකුන් යක්ෂණියන් බැඳ වැඩගත් මාතර අපරැක්ක වෛද්‍ය රංකුත් ගුරුපරපුරේ නොවරදින බල සම්පන්න අබිරහස් ගුරුකම් ගුප්ත විද්‍යා විශාරද ගුප්ත විද්‍යා ගවේෂණ සම්මානලාභී විහාරාධිපති පූජ්‍ය ජුබ්බිලියේ ධම්මසිරි ගුරුහාමුදුරුවෝ ඕනෑම ගුරුකම් කටයුත්තක් සඳහා විශ්වාසයෙන් නමතන්න ඊමෝ වයිබර් වට්ස්ඇප් සඳහා 071 89 83 254 මෙම බලගතු ක්‍රිෂ්ණා වශී මන්ත්‍රයෙන් ඔබ කැමති ඕනෑම කෙනෙක් ඔබට ඉක්මනින්ම ආකර්ෂණය කර ගැනීමට හැකියාවක් පවතිනවා ඒ වගේම හැරගිය ඕනෑම කෙනෙක්ගේ සිත වෙනස් කර නැවත ඔබ වෙතම පමනක් ආදරය ඇති කර නැවත ඔබ ළඟට ගෙන්නා දීමේ හැකියාවද පවතිනවා ක්‍රිෂ්ණා දෙවියන් කියලා කියන්නේ නිතරම තම බැතිමතුන්ට පිහිටවන දෙවි කෙනෙක් दिव्य राज्य पालकया नोहोत विष्णु देवियन गे अटवन अवतारे वेन कृष्णा देवियन हिंदू आगम थुले वडात पुलुल गौरव आदरेड पात्रो देवी किने इतिन नोब कृष्णा देवियन गे इल्लन उदव उपकार किसी आकारे किंगत अहक नुदा ए देवा लुबट प्रार्थना कर आयुरेन्म इष्ट सिद्ध करला दिन्नट कृष्णा देवियन तम बैतिमतुंट पिहिट वेनवा मे मंत्रे आहन कोटात उबगे प्रार्थनाव इतिन होदिन मेनही कर कृष्णा देवियन्टम ඒ ඉදිරිපත් කරනවා කියලා සිතාගෙන ඇස් පියාගෙන මේ මන්ත්‍රය හොඳින් අහන්න මේ මන්ත්‍රය ශ්‍රවණය කරනකොට ඔබ ගතින් මෙන්ම සිතුනුත් හොඳින් පිරිසුදු වෙන්න කාටවත් තිරසියා කිරීම වෛර කිරීම රෝධ කිරීම මේ මන්ත්‍රය අහනකොට හිත තුල තබා ගන්නට එපා සැබෑ සිතින් ඔබගේ පිරිසුදු ආදර ගැටලුව සිතින් මෙනෙහි කරගෙන මේ මන්ත්‍රය ශ්‍රවණය කරන්න මේ මන්ත්‍රය අහනකොට මේ මන්ත්‍රය හරියයිද වරදීද කියලා දෙගිඩියාවක් හිතේ තියා ගන්නට එපා මේ මන්ත්‍රයේ පිළිබඳව දැඩි විශ්වාසයකින් හා ක්‍රිෂ්ණා දෙවියන්ට ඇති දැඩි භක්තියෙන් මේ මන්ත්‍රය ශ්‍රවණය කරනවා නම් හෙට උදේ වෙද්දී වුණත් ඔබගේ බලාපොරොත්තුව ඉටු වී තිබෙන්නට පුළුවන් මේ මන්ත්‍රය අනිවාර්යයෙන්ම ඔබගේ ආදර ගැටලු විසඳා ඔබගේ බලාපොරොත්තු ප්‍රාර්ථනා ඉටු කර දෙන මන්ත්‍රයක් ඒ හින්දා මේ මන්ත්‍රයෙන් ඔබගේ ප්‍රාර්ථනාව ඉටු වෙනතුරු මේ මන්ත්‍රය අකණ්ඩව ශ්‍රවණය කරන්න මෙම මන්ත්‍රයෙන් ලැබෙන ප්‍රතිඵල දිනයක් ඇතුළතම හෝ දින කිහිපයකින් ඔබගේ ඇස් පනා පිටම දැක බලා ගන්නට පුළුවන් ඔබගේ සියලුම බලාපොරොත්තු ඉක්මනින්ම ඉටු වේවායි අපි ප්‍රාර්ථනා කරනවා ඕම් ක්ලීම් ක්‍රිෂ්ණාය නමහ ඕම් ක්ලීම් ක්‍රිෂ්ණාය නමහ ඕම් ක්ලීම් ක්‍රිෂ්ණාය නමහ ॐ क्लीं कृष्णाय नमः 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 ॐ क्लीं कृष्णाय नमः